කන්නාඩිය ගිම්බල බල කියලා තාප්ප කඩන් ගියා. ඒ මුල්ම කාලේ එලවන්න බැරි කාලේ. ඩ්‍රයිවිං ලයිසන් ගත්ත මුල් කාලේ. නෑ නෑ ඩ්‍රයිවිං ලයිසන් ගත්තෙත් නෑ. ඒක ගත්තේ කාලේ. ආ පුරුදු වෙන්න. කොහෙද මුල්ම කාලේ. මං හිතන්නේ මේ මේ ෆීල්ඩ් එකට ආපු කාලේ ඩ්‍රයිවිං බෑ. ඒ තමයි ෆීල්ඩ් එකට ඩ්‍රයිවිං පුරුදු. කවුද ඔයාට ඩ්‍රයිවිං පුරුදු කරේ? කවුද මට මතක නෑ. මේක කියන කතා. නාලන් සර්ගේ එකක මේ මමයි යශෝදායි කපල් එක. අශෝත මට කෝල් කරන ඉක්මනට මොකද ගෙදරට එන්න කියලා මම කඩාගෙන එනවා. එතකොට වත්ති ඉන්නවා. කඩාගෙන ගියා. වත්ති ඉන්නවා මේ ආන්ටි වීරමුණි. ආ. එතකොට නදීෂා, හේමමාලි, චතුලික එන සෙට් එකක් ඉන්නවා. දැන් මගේ වාහනේ සදල දුවගෙන එනවා පාරේ. ඉන්දික උපමාලි සහ යශෝද. මම මට ඉහමුල ගිහිල්ලා ඒ කියන්නේ අන්තිම මොහොත වෙනකම් මට වෑන් එක ගෙනත් දෙනවා. මට තියෙන ඒ ටික ගිනින්න විතර ඒකත් මම ටෙන්ෂන් බයයි. ඊට පස්සේ මම බ්‍රේක් එක කියලා පෑගු ඇක්සලරේටර් එක ගිය බ්‍රූම් ගාලා. ගෙදර අරමිනිස්සු අර නිලියෝ ටික ඇදලා ගත්තා. ඉන්න අපේ අනිත් අය කට්ටිය මේ ගෙදර පෝච්චිය ඩෝන් ගාලා පෝච්චියක් ඉවරයි. අපේ අර ඩන්සන් නතුලා ඉල ගෙදර නෑ මට ආරංචින අපේ යාළු අයිය කෙනෙක් ගෙදර ෂූටින් කර මේ පෝච්චිය ඩෝන් ගෑව වටේ මිනිස්සුත් ආවා. හැබැයි බැලන්ස් කරාම රොෂාන් එල බැලන්ස් කරා. රොෂාන් පිළිලා පිළිලා බැලන්ස් කරනවා ඕන දෙයක් ආවම